शुभ दवसक् नरमंडली मम कैशन पेरेरा मत कैंपस के नमक कैशन सर के मगे यूट्यूब चैनल कैशन पेरेरा के मम करा विश्वविद्यालय नमाइंट रमाइ पौद्योगिक राज्य विश्वविद्यालय आवश्यक धनम मम नोबिले मगे चैनल के लबा दिन इतना ये दिन विषयान वाणी इंजीनियरिंग मैथमेटिक्स सॉलिड मैकेनिक्स फ्लूइड मैकेनिक्स थर्मोडायनामिक्स सह स्ट्रक्चरल सब्जेक्ट्स न्यूरल सब्जेक्ट्स सर दैनट मत मम वीडियो पाक कर लती है ना यूट्यूब चैनल के वो दैन मत मगे चैनल के सब्सक्राइब कर लेता बेल आइकन का क्लिक कर ला सब्सक्राइब कराने के लिए मैं मतलब मिला सी दिनों एक वीडियो सीरीज देखा क्या ना एक तमाई धर्म बेदा देने वीडियो सीरीज से आनित्य का तमाई द बेस ऑफ ऑल नॉलेज की ना आप ही नॉलेज का कोहम द लेबुने कोहम द आप ही जो दान नोने की ना गैर खसाक अच्छा करना वेरम सीरीज से क्या ना संगीत में वीडियो पे लग संगीत में अभी अध्ययन अभी साक्षात् भाजन करना अभी अद कथाकरण यानी सॉलिड मैकेनिक्स के न विषय संबंध इतना अभी इंजीनियरिंग में इंजीनियरिंग मैकेनिक्स ने सब्जेक्ट इंजीनियरिंग मैकेनिक्स के सब्जेक्ट का अभी इंजीनियरिंग मैकेनिक्स ने मैकेनिक्स के लिए देखकर देखकर साटस्तूनकट या सॉलिड मैकेनिक्स फ्लूइड मैकेनिक्स सह सॉइल मैकेनिक्स सॉलिड मैकेनिक्स की सब्जेक्ट का सामान्य मैकेनिकल इंजीनियरिंग करने आयट तम एक बड़ी बदगत्वें एक सिविल इंजीनियरिंग करना कटे फंडामेंटल्स जरगन इतना फ्लूइड मैकेनिक्स फ्लूइड्स के तक फ्लूइड्स के तरल के वायु सह द्रव के अध्ययन करना एक फ्लूइड डायनामिक्स हाइड्रोस्टैटिक्स हाइड्रो डायनामिक्स के सब्जेक्ट जगाती है अपने सिविल इंजीनियरिंग में तवाई हट करना हाइड्रो हाइड्रोलिक्स हाइड्रो हाइड्रोलॉजी वो अभी सब्जेक्ट से करना इतना सॉइल मैकेनिक्स में आप सामान्य ना सॉइल पास के ना अध्ययन करना सॉइल मैकेनिक्स में पास तो लोग कोहमत है समार पर जाले आप इतना पास तो जाले नमन करने के से पास तो ऐसे ने के बाल ये ना प्यार दीने करना सॉइल मैकेनिक्स है अदा भी खता करने अन्य सॉलिड मैकेनिक्स है फंडामेंटल से इधर इतनी यहाँ टा आवश्यक करने देवर गया इधर जाने तो अभी बाल मु सॉलिड मैकेनिक्स वाला फंडामेंटल समय आप मुझे मत बोलो स्ट्रेस क्या नहीं मारता स्ट्रेस स्ट्रेस तर आप एक अध्ययन एक फंडामेंटल का एक मूलिक है आप एक दैनिक नोने एक दैनिक तो अभी सॉलिड मैकेनिक्स के अंदर बह है तो बट मुकादमे स्ट्रेस की लगी है ने स्ट्रेस की का अभी गिनगाने से आप प्रोडक्ट साक्षात्कार करूं आप ही दें आप ही इंजीनियरिंग आप ही गिनगाने सामान्य पदार्थ है द्रव्य है ද්‍රව්‍යයන් හැසිරීම ගැන අපි ඉගෙනගන්නේ ඉංජිනේරින් වලදී. එතන අපි මෙඩිසින් වලදී ඉගෙන ගන්නේ සත්වයේ නැත්නම් මනුෂ්‍යයෙකුගේ ශරීරයේ හැසිරීම අධ්‍යයනය කරනවා. ලෙඩ රෝග සම්බන්ධ වලදී කොහොමද ඒක ප්‍රතික්‍රියා කරන්නේ කියලා. දැන් අපි මෙතනදී ඉංජිනේරින් වල අපි කරන්නේ මොකද්ද? ද්‍රව්‍ය වල හැසිරීම. ද්‍රව්‍ය වල ගුණාංග ගැන අපි ඉගෙන ගන්නවා. දැන් අපි හිතමු මොකක් හරි වස්තුවක්. බොඩි එකක්. බොඩි එකක් බාහිර බලවලට
යටත් වෙලා තියෙනවා. අපි හිතමු මෙන්න මෙහෙම මොකක් හරි බඩි එකක් තියෙනවා නම් බාහිර බලවලට මෙන්න මෙහෙම යටත් වෙලා තියෙනවා. F1, F2, F3, F4 ओम नहीं ला, Fn, Fn बाले संख्या आती है ना कितनी? N क्या ने? पूर्ण संख्या? तो ये बाले संख्या यार तो ला पाव थी नहीं था, ये वास्तु का है जिला तीने सामने आंश हुए। तो आप ही सामान्य रसायन इत्यादि दिन अत्यंग इंजीनियरिंग आप किन्हें ना प्रॉपर्टीज ऑफ मटेरियल्स का सब्जेक्ट किन्ह එතකොට මේ වස්තු අතර මේ අංශු හැඩගෙන තියෙන ආකාරය අනුව මේ අංශු අංශු අතර බන්ධන තියෙන රසායනික බන්ධන. එතකොට මේ වස්තුව මත මේ වගේ බල ක්‍රියා කරා බල ක්‍රියා කරන තිස්සේ මේ බන්ධන තියෙනවා බල ක්‍රියා කරලා තියෙනවා බල ක්‍රියා කරා මේ බන්ධන ස්වභාව වෙනස් වෙනවා. එතකොට මේ ඇතුලේ ඇති දැන් මේ අපි ක්‍රියා කරන බාහිර බල external forces external forces एक्सटर्नल फोर्सेस क्रिया करामा एक अभ्यंतरे ऐतुले ऐतुला इबेट में अभ्यंतर बल वस्तु अभ्यंतरी वस्तु ऐतुले ऐतुला अभ्यंतर बल इंटरनल फोर्सेस इंटरनल फोर्सेस इतने इंटरनल फोर्सेस क्रिया करने मौका खारी ऐतुले कुछ टेक मत ऐतुले आप इतने घन वस्तुकीन वर्गफल मत अभ्यंतर वर्गफल ए की वर्गफल मत क्रिया करने वाले अभ्यंतर बले F5 ए की वर्गफल मत क्रिया करने वाले मुकाद अभ्यंतर बले ए की वर्गफल मत क्रिया करने अभ्यंतर बले टा पिटी ना स्ट्रेस किया सिंगल इंगल पत्तियां बले नहीं किया इतना अभी ए की वर्गफल मत अभी कौन बले को मत F5 ए वर्गफल मत क्रिया करने वाले F5 नम ए की वर्गफल मत क्रिया करने वाले बनाने F5 विदिनो स्ट्रेस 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 अभ्यंतर बाले विधि वर्ग पड़े नहीं आप एक ही वर्ग पर एक मात्र क्रिया करना अभ्यंतर बल तमाम तो स्पेस किया गया ये तो कटे अब बोलो गिन गत का बाले विधि में वर्ग पर एक ही लगे आने पीड़ नहीं किया बोले गिन रहे थे ना बाले विधि में वर्ग पर एक ही पीड़ वो बोलो पूंछी पांती ला ग्रेड 8-9 वाले इंदरा साइंस वाले टेक गिन गाना तो साइंस एंड टेक्नोलॉजी वाले टेक गिन गाना लंका है ना मैं एक अब बाले क्रिया करना वर्ग पर एक मत है मैं वर्ग पर तीनों एक ही बल क्रिया करना एफ के आप इतने के लंबो को क्रिया करना तो मम्मी तो कथा करने में बल क्रिया के लंबो को तो कोमर की एक पास भी कथा करना ये तो मैं बल क्रिया करना इतने आप इतने कोमर पीड़ने हैं बल एक दिन वर्क पड़े पीड़ने के लिए ना मकान बल एक दिन वर्क पड़े ही मरेंगे पीड़ने के लिए एक ही वर्क पड़े पता बाले तो एक अत्यंत तो एक ही वर्क पड़े पता बाले නමුත් ඊට මොකද මේ මෙලි තියෙන ස්ට්‍රෙස් කියන්නේ තේකී වර්ගඵලයක් මත බලන්නේ අතරත් කියන්නේ ඒකේ වර්ගඵලයක් මත මෙතන තියෙන වෙනස තමයි පීඩනයක් ඇති වෙන්නේ සාමාන්‍යයෙන් බාහිර බලයක් මත. ඒත් අපි හොඳට මතක තියාගන්න ඕනේ ඒක බාහිර බලයක් මගින් ඇති වෙන්නේ පීඩනයක් ඇති වෙන්නේ. දැන් අපි වස් වේගයක් ඇතින් තෙරපුමක් ඇති වෙනවා තෙරපුමක්.
පස්සේ ගියා මිනිස්සු තෙරපනවා. දැන් නම් තෙරපන්නේ නැහැ මේ කොරෝනා තියෙන කාලේ. තෙරපතේ කොහේ යනවද දන්නේ බස්වල සමහර පැය. අපේ ලංකාවේ ඉතින් චාරයක් නැහැ සමහර මිනිස්සුන්ට. කොරෝනා දි ඔක්කොම අමතකයි මාස 3ක් ගියාම. යුද්ධය තමයි මාස 3ක් ගියාම. අම හරිම නරක ගතිගුණයක් නේද. මුලාමතක කරන එක ලංකාවේ ආයෙත් තියෙන හොඳ ගතිගුණයක් මුලාමතක කරන එක. මුලාමතක කරන්න බෑ. මුලාමතක කරන්න බෑ. ගිනගත්තු දේවල් කිසිදයක් අමතක කරන්න බෑ. මරණ මංචකේදී පෙවා මාරේ ඇවිල්ලා හෙව්වොත් එහෙම මේ අහවල් දෙම් කියන මොකද කියලා කියන්න පුළුවන් වෙනවා. නැත්නම් අපායට දාන වෙයි කියලා කියන්න පුළුවන් වෙනවා. එතකොට අපි මෙතන පීඩනය කියලා කියන්නේ මොකද්ද? ඒකීය වර්ග බලයක් මත ක්‍රියා කරන බාහිර බලය. අපි ගත්තොත් එහෙම FE කියලා. FE කියලා කියන්නේ බාහිර බලය external කියන නිසා. FE කියලා කියන්නේ මෙතන FI කියලා අපි ගත්තා internal FI නිසා. internal නිසා. මෙතන FE කියලා කියන්නේ ඒකීය වර්ග බලයක් මත ක්‍රියා කරන බාහිර බලය තමයි අපි කියන්නේ සාමාන්‍යයෙන් පීඩනය. මෙතන අපි පීඩනය කියලා කියන P අපි ගත්තොත් එහෙම FE බෙදී එතකොට මේකයි අපි වෙනස. දැන් ගොඩක් මම අහලා තිනවා අපේ ළමයින්ගෙන් කැම්පස් එක ළමයින් එහුවොත් එහෙම මේ මොකද මේ ළමයි අහනවා ස්ට්‍රෙස් කියන මොකද ළමයි හමුව? දන්නම සමහර ළමයින්ට මතක නැහැ. කොහොද දන්නේ නැහැ. ඉගෙන ගන්නේ නැහැ නේ. කටපාඩම් කරන්නේ කරන්නේ නැත්නම් ඔය ගුරුරයා කියනවා නිකන් අහගෙන ඉන්නවා මේ කණින් ගත්තා මේ කණින් ඇරියා. එහෙම බෑ. මම ඉගෙන ගත්තේ මම නෙමෙයි අනිත් හැම උගෙනනම හැමෝම ඉගෙනන්නේ එහෙමයි. මේ විශ්වවිද්‍යාල කතිකාචාර්යවරයා නැත්නම් කතා කරනලාට එයා කතා කරනලාට ඒ කතා කරනලා ඉතින් අපි අවුල් ගන්න ඕනේ. හරි. ගත් ඒකට ගන්න බැරිුණා නම් එතන ඉහට පාඩම් පොඩක් ඉස්සරහට යනවා නම් නැගිටලා ප්‍රශ්න අහන්න ඕනේ මේකට උත්තර කියන්න කියලා. හරි. එහෙම විශ්වවිද්‍යාල කතිකාචාර්යෙක් එක බැහැ කියලා කියනෝ නම් කියන්නේ ඒක ඩිග්‍රේඩ් කරනවා නේ. ආ විශ්වවිද්‍යාල කතිකාචාර්යෙක් නෙමෙයි. ආ ඇවිල්ලා තින් ළමයට උගන්වන්න මිස මේ ලෙක්චරර් දෙලා නෙමෙයි ලෙක්චර් එකක් දෙනවා කියලා කියන්නේ. ගෙන්නේවත් තමයි. ගෙන්නේවත් තමයි ලෙක්චර් එකක් දෙනවා කියන එක විශ්වවිද්‍යාල සංස්කෘතියේ තියෙන්නේ. මේ කතාව හුඟක් වෙලා මේ පැහැදිලි කරගෙන ඉන්න ලාවක් නෑ. ඒක නිසා දිගටම කරගෙන යනවා මේක. නමුත් බැරි අවස්ථාව බැරි නම් ප්‍රශ්නයක් ඇහුවොත් එයා දැනගන්නවා මෙයාට මෙතන ඉඳලා බෑ කියලා ඒ දිනේ කියදෙන්නේ මම කරන්නේ එහෙමයි. මම නම් එහෙම බැරි අවස්ථාවක් ඇති වෙන හදන්නේ නැහැ. මම මුලින්ම පටන් ගන්න අරගෙන යනවා. එහෙමයි මම කරන්නේ සාමාන්‍ය විශ්වවිද්‍යාලේ. එතකොට අපි ළමයින්ට ප්‍රශ්න අහන්න ඉඩ සලසන්න ඕනේ. රාජ්‍ය විශ්වවිද්‍යාල වල සමහරවට ගන්න මේ මම අහලා තිනවා මේ ප්‍රයිවට් තැන්වල ප්‍රයිවට් විශ්වවිද්‍යාලත් නෙමෙයි ඒවා. ඔය ක්ලාසස් කරන තැන් තියෙනවා ඔය පිටරට විභාග වලට මමත් ඉස්සර එතන ඉගෙනුවා නුගේගොඩ තැනක් තියෙනවා ප්‍රසිද්ධ තැනක් මේ ස්කිල්ස් කෝලෙජ් ඔෆ් ටෙක්නොලොජි කියලා එතන උගන්වනවා මේ පොඩි ළමයි පොඩි අය උගන්වන්නේ මම දන්නේ ඩිග්‍රියක් කරලා තියෙනවද නැද්ද කියලා හයිට් එක ස්කෝල් එක අර මේ ස්වේච්ඡා ගුරුවරු වගේ සමහර දුර පළාත්වල එහෙමනේ ස්වේච්ඡා ගුරුවරුපත් වෙන්නේ ඕලෙල ඉවරට ගම ඕලෙල උගන්වන්න දාන ගුරුවරයා මෙලෝ දාන්නේ දන්නේ නැහැ සමහර ඒගොල්ලෝ පාසල තින්නේ ගණන් වලට හරි මොනවාද 100 100 කර එස්සයක් කර තින්නේ එස්සයක් තිනවා කියලා කියන්නේ යාගේ දැනුම හොඟ කඩුවේ කියනනේ නමුත් යාව ඒකට උගන්නන දාන පඩක දැන් කැම්පස් එකේ අපි දාන්නේ නැහැ සාමාන්‍යයෙන් ඩිග්‍රියක් කර මිනිහෙක් දාන්නේ නැහැ ඩිග්‍රියක් ගන්න මොකද යා ඩිග්‍රියක් කරලා දින්නේ නැහැ මාස්ටර් අඩුම ගානේ මාස්ටර්ස් එකක්වත් තියෙනවා දැන් නම් PhD එක පිටරට නම් PhD ලෙවල් එක බලනවා සාමාන්‍ය ඒරළු ගන්න PhD ලෙවල් බලනවා එතකොට මාස්ටර්ස් එක අඩි වාන තියෙනවා කියන්නේ ඩිග්‍රියට වඩා ඉහළින් ඉගෙන ගන්න තියෙනවා ඉතින් ඔය හිලින් ඉගෙන දිනා කියන්නේ ඇත්තට අරගෙන හොඳට පාස් කරලා හොඳට කාපනා කරලා ඉගෙනන වැඩිපුර අධ්‍යයනය කරලා තියෙනවා. දැන් මේක හරිය නිකන් මේ ඉගෙනගත්තු ගාම යව දානවා මේ ඔලෙලු ගන්න පුළුවන් ඔලෙලු ටිකම ඉගෙන ඉගෙන ඔලෙවල ඊට පස්සේ ආ ඔය ඉතින් ඔලෙවල කරපු කන් පන්තියම කරපන් කියලා දානවා. ඒ වගේ දේවල් තමයි මේ ඔය ස්කිල්ස් කෝලෙජ් ඔෆ් ටෙක්නොලොජි එකේ මම ඉස්සර ඉගෙනුවා එතන. දැන් මාව ගන්නේ නැහැ එතන. ඒ හේතුව තමයි මේ මම හොඳට ගන්න නිසා ඒවට ඕනේ නැහැ හොඳට ගන්න මිස ඒවට ඕනේ නරකට කියන්නේ. බිස්නස් එකනේ ඒකට කරන්නේ. ඔක්කක් අය මතක තියාගන්න ඕනේ. අධ්‍යාපනයේ බිස්නස් එකක් කියලා තියෙන්නේ ඒක නිසා තමයි මම මේක මගේ මේ චැනල් එක පටන් ගන්න මම මේක නොමිලේ දාන්න හේතුවක් එක තමයි. ඒකේ යුගන්නන මිනිසුන්ට සමහර කයන්ට මේ අවුරුදු 24 25 27 මේ පොඩි ළමයි පිරිමි ළමයි යුගන්නන්නේ. මේ ස්ට්‍රෙස් එකයි ප්‍රෙෂර් එකයි අතර වෙනස දන්නේ නැහැ. ටෝක් කින් එකයි කපල එකයි අතර වෙනස දන්නේ නැහැ. ටෝක් කින් එකයි කපල එකයි අතර වෙනස දන්නේ නැහැ. ඉතින් එහෙම අය තමයි මේ යුගන්නන්නේ. ඩිග්‍රිය කරලා ඩිග්‍රිය හිමින් පාස් වුණාම මතක තියාගන්න ඕනේ අපි ඩිග්‍රී කොච්චර හිමින් පාස් වුණා කිව්වත් අපි උගන්නන්න යනවා කියලා කියන්නේ ඊට වඩා වැඩිපුර දැනුමක් ගන්න අවශ්‍යයි. නමුත් ගිනන පාස් වුණා කියන්නේ තමු මොන විදිහින් හරි පාස් වෙන්න තිබුණා. නමුත් උගන්නනවා කියලා කියන්නේ තව කෙනෙකුට ඒක වටහර දෙන්න ඕනේ. වටහර දෙන්නේ ඉගෙන ගන්නතර වඩා වැඩි නොලෙජ් එකක් තියෙන්න ඕනේ. ඕවගේ ගියොත් ඕවගේ මේ ළමයි කොහොමද මේ දැනුමක් සහිතව මේ කර්මාද ශිෂ්‍යත්වයට පැමිණෙන්නේ? ඒක මම අහනවා. කොහොමද කියලා එහෙම වෙන්නේ?
ওই ভাগে ළමයි විභාග පාස් කරලා මේ සමහර ළමයි මට ඔය කියපු ළමයා කිව්වා මේ එහෙම ඒක තේරෙන්නේ නැහැ ඒ ගුරුවරයාට තේරෙන්නේ නැහැ කියලා ඒ කතාව. ඉතින් එහෙම වුණාම මේ ළමයා කිව්වේ මේ වැඩක් නැහැ මේක ඉගෙනලා බොරු බොරු කරන්න මේ තැන්වල බොරු කරන්න කියලා. සල්ලි ගණන් ගත්තට වැඩක් නැහැ බොරු කරන්න. සමහර ළමයි යනවා ඕට මේ සල්ලි අරන් නාස්ති කරලා කාලබිලි ජොලි කරලා එන යාළුවෙක් එක්ක. එහෙම යනවා. අම්මලා දාතර බොහොම කාපනායෙන් බලන්න ඕනේ. තමුන්ගේ තමුන් කොච්චර හම්බ කරා වුණත් හම්බ නොකරා වුණත් බොහොම දුප්පත්කමෙන් හම්බ කරා වුණත් සල්ලිකාරයෙක් හම්බ කරා වුණත් හම්බ කරා තමුන් දහඩි මාසෙින් සෙල්ලමට හම්බ කරා නෙමෙයි. ළමයි මේ සල්ලි නාස්ති කරන මේ වගේ දේවල්. ඇත්තට මේක නිසා මම කියන්නේ මේ වගේ දේවල් වලට යවනකොට බොහොම කාපනා යවන්න කියලා. අධ්‍යාපනය අද ලැබෙන්නේ හැමතරම අධ්‍යාපනයක් හැටියට. දැන් මගේ ක්ලාස්ස් වල මම ප්‍රයිවට් ක්ලාසස් කරනවා. ඔකට අවශ්‍ය නම් මගේ මගේ ටෙලිෆෝන් නම්බරේ මම යටින් දාලා දෙනවා මගේ වීඩියෝ එකට. මගේ ඊමේල් ඇඩ්‍රස් එක දා දෙනවා. මම ප්‍රයිවට් ක්ලාසස් මම කරනවා. මම අහන්න පුළුවන් මගේ මම ක්ලාස් කරන්න පුළුවන් මට. හරි. ඉතින් මට ඔක කේවයි කෝල්ස් එනවා. ඔකට ළමයි කතා කරනවා වගේ. මම ඒක ක්ලාස් කරනවා. ඉතින් මම ක්ලාස් කරන්න බලාපොරොත්තු වෙන්නේ මම මේක පටන් ගත්තා. මේක පටන් ගත්තා මම නිවිල්. මම විශ්වවිද්‍යාලේ වැඩ කරන මිනිස්සෙක්. මම පටන් ගත්තා නිවිල්. නිවිල් කරන්නේ. ඒතකොට ඒකට හේතුව ඒක තමයි. එතකොට මේ ස්ට්‍රෙස් කියන එකයි ප්‍රෙෂර් කියන එකයි අතර වෙනස අපි ඉස්සෙම දැනගන්න ඕනේ. මේ දෙන්නගෙම අපි ගති යුනිට්ස් ඒකක ඒකක ගත්තොත් එහෙම SI ඒකක නැත්නම් SI යුනිට්ස් අපි ගත්තා යුනිට්ස් ගන්න දෙන්නගෙම එකයි මොකද දෙකේම තියෙන එකම ෆෝමියුලා එක අපි ඒක ගත්තොත් එහෙම අපි ගත්තොත් එහෙම දැන් ප්‍රෙෂර් කියලා කියන්නේ external force divided by area අපි ෆෝමියුලා එකේ තියෙන්නේ ස්ට්‍රෙස් කියලා කියන එක internal force divided by area ෆෝමියුලා එතන අපි දෙකේම තියෙන ෆෝස් එක ෆෝස් එක මයින් නිව්ටන්ස් වගේ एरिया का माइनो मीटर स्क्वायर डूले अरे इधर न्यूटन्स पर मीटर स्क्वायर मेकर तभी तो न्यूटन्स पर मीटर स्क्वायर मेकर तभी तो न्यूटन्स पर मीटर स्क्वायर समार के लाने न्यूटन्स पर मिलीमीटर स्क्वायर डूले देना न्यूटन्स पर मिलीमीटर स्क्वायर अरे types of stresses එතකොට අපි මොනවද මේ stresses වර්ග stresses වර්ග කියලා කියන්නේ මෙහෙමයි දැන් අපි මෙතන ක්‍රියා කිව්වා මේ area එක අපි ගමු area එකක් තියෙනවා මෙහෙම A කියලා internal area එකක් මේක මත බලේ ක්‍රියා කරන ආනතිය අනුව inclination එක angle එක ක්‍රියා කරන විදිය අනුව internal force එක act කරන ආකාරය අනුව මේ stress එක වෙනස් වෙනවා දැන් අපි ගත්තොත් එහෙම මේ ස්ට්‍රෙස් එක ක්‍රියා කරන හැටිම
මේ force එක ක්‍රියා කරන්නේ perpendicular to the area. If the internal force is acting on an area normal or perpendicular to the area, then it is called normal stress. මේ internal force එක මේ area එක ක්‍රියා කරන්නේ හරියටම අභිලම්බව නම් අභිලම්බව නම් එතකොට අපි ඒකට කියනවා normal stress එක. ඒ කියන්නේ මේ ඒකෙන් ඇති වෙන stress එකට අපි ගත්ත තේම stress එක normal stress එක. අපි කියන්නේ sigma වලින් normal stress sigma sigma equals fi divided by a. What is normal stress? Internal force acting by unit area. ඒක තමයි අපි normal stress කියන්නේ. Stress එක හැමතිස්සෙම ඇති වෙන්නේ body එක ඇතුලේ පිට නෙමෙයි. Body එක පිටින් ඇති වෙන්නේ බාහිර බල මගින් ඇති වෙන්නේ pressure. ඒතකොට normal stress කියලා අපි කියනවා. අපි දුමු මෙහෙම දැන් මේ මේ බලේ ඇති වුණා height ම වර්ගපඩේ ඔස්සේ parallel to the area. වර්ගපඩේ මත parallel to the area. වර්ගඵලයේ මත මෙන්න වර්ගඵලයේ උඩම හරියට මේ එක එකටම සමාන්තරව. එතන අපි කියනවා ඒ ඒ ඒකේ වර්ගඵලයක් මත ක්‍රියා කරන අභ්‍යන්තර බලයට අපි කියනවා shear stress කියලා. Shear. අපි shear stress සාමාන්‍ය දක්වන simple tool. Simple tool නේද? සමහර කයක එක අංකුවෙන් දක්වන simple tool එකෙන් දක්වන shear stress. තර් shear stress කියන්නේ මේ බලය ක්‍රියා කරන හැටම වර්ගඵලයේ මත. ඒකෙන් ඇත්තටම කියනවා ඔයගොල්ලෝ දන්නවා අපි වස්තුවක් තව වස්තුවක් මත slide කරනකොට slide කරන ඉස්සර යවනකොට rotate කරනකොට සර්පණය කරනකොට. දැන් අපි හිතමු මගේ මේ අත මෙහෙම තියලා මේ උඩ අත මේ යට අත මත මෙහෙම ලිස්සා යනවා. ලිස්සා යනකොට ඕලන්ට තේරෙනවා යට අත මගින් යට මේ අත මගින් මේ අත මත ඇති කරන බලයක් පස්සට. ඒ බලය මොකද කියන්නේ? ඝර්ෂණ බලය. ඝර්ෂණ බලය. එතකොට මේ අත මගින් මේ අත මගින් මේ අත මත ඇති කරන බලයක් ඉස්සරහට. ඝර්ෂණ බලය. එතකොට මේ ඝර්ෂණ බලය කියනවා බාහිර බලය. බාහිර ඝර්ෂණ බලය කියන්නේ බාහිර බලය. බාහිර බලය කියන්නේ පෘෂ්ඨ දෙකක් අතර ඇති වෙන බලයක්. පෘෂ්ඨ දෙකක් ස්පර්ශ වීම නිසා සහ ඒ අතර චරිතයක් ඒ අතර දෙක සාපේක්ෂ චරිතයක් ඇති වීම නිසා ඇති වෙන බලයක්. තව අපි කියන්නේ බල දෙකක් ඇතිවෙනවා. බල දෙකක් ඇතිවෙනවා. ඒක පෘෂ්ඨ දෙක අතර ඒක දිර ප්‍රතිවිරුද්ධ සමානව. එතන මේ බල දෙකට අපි කියනවා ඒ බලවට අපි කියන ඝර්ෂණ බලය. ඒක බාහිර බලය. එතන මෙතන ඇති වෙන්නේත් ඒ වගේ තමයි. හැබැයි ඒවා අභ්‍යන්තර අභ්‍යන්තර ඝර්ෂණ බලය. ඝර්ෂණ බලය කියලා මම කිව්වේ මොකද? මේකේ පෘෂ්ඨයේ දිගේ ඇති වෙන. පෘෂ්ඨයේ අපි දුමු දැන් අභ්‍යන්තරව අපි මනක් කල්පිත හිතුවොත් එහෙම මේ වස්තුව මෙහෙම ලොකු වස්තුවක් තියෙනවා. මේ වස්තුව මෙන්න මෙහෙම කැඩිලා යන හදනවා. අනිත් පෘෂ්ඨ අනිත් යට කැලල මත මෙන්න මෙහෙම ලිස්සා යන හදනවා. ලිස්සා යන හදනවා. දැන් මේ මෙතන තියෙන අපිට මෙන්න මේ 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 කොටස වැහිලා තියෙන පෘෂ්ඨයකින් මෙන්න මේ යට කැලල. ඒතර මේකත් මෙන්න මෙහෙම මේක පෘෂ්ඨය. ඒතර මේ මනක් කල්පිත පෘෂ්ඨ මම කියන්නේ අභ්‍යන්තර. මේ අභ්‍යන්තර පෘෂ්ඨය එක අභ්‍යන්තර පෘෂ්ඨයක් මත මෙහෙම ගැටෙනවා නා. ගැටල මෙහෙම යන හදනවා නම් ඒ දෙක අතර ඇති වෙන ඝර්ෂණ බලය. ඒක තමයි අපි කියන්නේ shear stresses කියලා කියන්නේ. ඒ දෙක අතර ඇති වෙන ඝර්ෂණ මේ ඒකේ වර්ගඵලයක් මත ක්‍රියා කරන අභ්‍යන්තර බලය. ඒක තමයි කියන්නේ shear stresses. එතකොට මේකෙත් එහෙමයි. SI unit නැත්නම් units කියනවා දෙකම සමානයි. දෙකම සමානයි. මොකද දෙකේම තියෙන්නේ අපි සූත්‍රයේ තියෙන්නේ ෆෝමියුලා එකේ තියෙන්නේ බලයේ බෙදෙන වර්ගඵලය. वर्गफल
මත තෙරපුමක් ඇති කරන විදිහට ක්‍රියා කරනවා අපි එකට කියනවා දැන් ත්‍රස්ට් එකක් ත්‍රස්ට් එකෙන් තෙරපුමක් ඇති කරන විදිහට ක්‍රියා කරනවා අපි කියනවා කොම්ප්‍රෙෂන් කොම්ප්‍රෙෂන් මේ ඔයගොල්ලෝ පේනවා මේ තෙරපු මත මේ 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 වර්ගපලි මත තෙරපනවා මේක තෙරපනවා අතර තෙරපනවා අපි එකට කියනවා කොහොමද අපි කියන්නේ මේක යට තියෙන මොකක්ද මේක තියෙන වස්තුවක් තියෙනවා මේකව තෙරපි මත ඇති වෙන්නේ ඒක අපි කොම්ප්‍රෙෂන් සිග්මා සී කියලා අපි හඳුන්වනවා සිග්මා සී කොම්ප්‍රෙසිව් ස්ට්‍රෙස් කියලා बाहर बल देखो मेक हेम हेम सेक्शन एक क्रम हेम क्रॉस सेक्शन एक क्रम मे कहती हूँ ना कॉम्प्रेसिव स्ट्रेसेस आप ही गातो थे हेम मेम सेक्शन एक आप ही गातो थे हेम मेरे पैर तक आया लाप जिने हितो थे मेरे पैर तक आया मेरे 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 राव में मेरे पैर तक आया नहीं हितो थे मेरे बाली मेरे को मत क्रिया करना मेरे එතකොට ඇතිනෝ කොම්ප්‍රෙසිව් කොම්ප්‍රෙසිව් ෆෝස් එකක් මේක කොම්ප්‍රෙසිව් ෆෝස් එක කොම්ප්‍රෙෂන් කියලා අපි කියන ඉංග්‍රීසියෙන් කොම්ප්‍රෙෂන් ෆෝස් එක අපිට කොම්ප්‍රෙෂන් එකක් කියලා කොම්ප්‍රෙෂන් එකක් මේ කොම්ප්‍රෙෂන් එක මගින් නැතින ස්ට්‍රෙස් එක ඒකේ වර්ගඵලයක් මත මේ කියන්නේ අභ්‍යන්තර බලය මේ අභ්‍යන්තර බලය මේ ඇතුළත තියෙන අභ්‍යන්තර බලය මේ බලය මේකට සමානයි එතන මේ අභ්‍යන්තර බලය ඒකේ වර්ගඵලයක් මත ක්‍රියා කරන අභ්‍යන්තර බලය එතන අභ්‍යන්තර සම්පීඩ්‍ය බලයට අපි කියනවා සම්පීඩ්‍ය බලයට අපි කියනවා සම්පීඩ්‍ය බලය කියන්නේ කොම්ප්‍රෙසිව් ෆෝස් එක කොම්ප්‍රෙෂන් ෆෝස් එක එතන ඒකට කියනවා කොම්ප්‍රෙසිව් ස්ට්‍රෙස් එක एक आप क्रिया करने वाला ने F Y divide by A मेरे वार का पहले A ना मेरे वार मेरे बाले F Y ना F Y divide by A इतना आप ये देखो अब ये बस देखते रहते हैं मैं मैं बार का ना तंग आप देखो उसने तो स्ट्रिंग आके ले थान तो करूँ मतलब एक ऐसा देखते हैं කියන ෆෝස් එක අදිනවා මේ අදීමේ බලයට අපි කියනවා ටෙන්ෂන් කියලා ආතතිය ටෙන්ෂන් එකක් අපි දෙනවා දෙනකොට ඇතුලේ අපි ඕනම ක්‍රොස් සෙක්ෂන් එකක් ගත්තා අපි ගම් මෙන්න මේ මේ ඇතුලේ මේ ක්‍රොස් සෙක්ෂන් ඒරියක අපි ඒක හිතමු දැන් මේක මතත් මෙන්න මේ මේ වර්ගඵලය මත දැන් මේ මේ කැල අපි හිතන්නේ මේ කැල ගැන අපි හිතන්නේ මේ බලයව ක්‍රියා කරන මෙන්න මේක මත මෙන්න මෙහෙම අභ්‍යන්තරය F5 එතකොට ඒ අභ්‍යන්තර බලය එතන අපිට නේද ස්ට්‍රෙස් එක අපි මොකද දෙන්නේ ස්ට්‍රෙස් ඉක්වල්ස් Fy divide by A මෙතන අපි මේ බලය මේ වර්ගඵලයෙන් ඉවතට යන්නේ මතට නෙමෙයි ඉන්නේ ඉවතට එතන ඒක ලම්බක ක්‍රියා කරන්නේ ඒක නිසා ඒක නෝමල් ස්ට්‍රෙස් එක එතකොට මේකට අපි කියනවා ටෙන්සයිල් ස්ට්‍රෙස් කියලා ටෙන්සයිල් सामान्य का इंजीनियरिंग वाले टेंसाइल स्ट्रेसेस प्लस के लगाने कॉम्प्रेसिव स्ट्रेसेस माइनस के लगाने वो तो टेंसाइल फोर्सेस अभी प्लस के लगाने कॉम्प्रेसिव फोर्सेस नेगेटिव लगाने
මේකෙදි අපිට එන්නේ අර යුනිට්ස් ම තමයි සේම්ස් වෙනසක් එන්නේ මාරු වෙන්නේ. හැබැයි මේ ඔක්කොම වැටෙන්නේ නෝමල් ස්ට්‍රෙස් එක. එතකොට තව එකක් තමයි දැන් අපි තවත් වර්ගීකරණය අපිට නෝමල් ස්ට්‍රෙස්ස් සහ තව වර්ග දෙකක් තියෙනවා. ඒ කියන්නේ දැන් අපි ගිනතර නෝමල් ස්ට්‍රෙස්ස් කියලා කියන්නේ කොම්ප්‍රෙසිව් ස්ට්‍රෙස්ස්, ටෙන්සයිල් ස්ට්‍රෙස්ස්. තව එකක් තියෙනවා මේක අවස්ථාව අනුව අපි වර්ග දෙකකින් වෙන් කරනවා. ඒ කියන්නේ මෙහෙම දැන් මේ වගේ අවස්ථා. මේ වගේ අවස්ථා ගත්තොත් එහෙම මේ අතර ඇද්ද දෙක අතර ඇද්දොත් එහෙම මේ අතුරේ ඇති කරන බලය මේ වර්ගඵලයේ මත ඒකාකාරව ක්‍රියා කරනවා. මේ බලය මේ බලය ක්‍රියා කරනවා. හැබැයි ඔක පොඩි වෙනසක් තියෙනවා මේ සෙන් වයලන්ස් ප්‍රින්සිපල් එකේ පස්සේ කියනවා මේ බලය මේක මත ක්‍රියා කරන මේ එක එක අවස්ථා තුනක් ගියන් පස්සේ කියලා. නමුත් මේ වර්ගඵලයේ මත ක්‍රියා කරන බලය සම්පූර්ණයෙන්ම යුනිෆෝම්. යුනිෆෝම් කියලා කියන්නේ ඒකාකාර බලයක් රැ. ඒකම හැම වර්ගවලේ හැම පොයින්ට් එකක් මතම ක්‍රියා කරන එකම බලය. ඒක නිසා අපිට පුළුවන් මේ සිග්මා වයින් ස්ට්‍රෙස් එක වෙන්නේ මේ බලයේ බෙදීම වර්ගඵලයේ. එතකොට අපි මේ ස්ට්‍රෙස් එක තව නමක් කියනවා ඩිරෙක්ට් ස්ට්‍රෙස් කියලා. ඩිරෙක්ට් ස්ට්‍රෙස්. කෙලින්ම මේ බලයේ මගින් ඇති කරන බලය ස්ට්‍රෙස් එක. ඩිරෙක්ට් ස්ට්‍රෙස්. කෙලින්ම ඇති කරන බලය. ඩිරෙක්ට් ස්ට්‍රෙස්. නෝමල් ස්ට්‍රෙස් එක වර්ගය තමයි ඩිරෙක්ට් ස්ට්‍රෙස්. තවත් අන් ස්ට්‍රෙස් වර්ගය තමයි බෙන්ඩින් ස්ට්‍රෙස් කියලා. බෙන්ඩින් ස්ට්‍රෙස්. බලමු බෙන්ඩින් ස්ට්‍රෙස් කියන්නේ මොකක්ද? බෙන්ඩින් ස්ට්‍රෙස් කියන්නේ මේමයි. දැන් අපි ඕක ඉගෙනන පස්සේ මේ සොලිඩ් මෙකැනික්ස් වල තියෙන බෙන්ඩින් මොමන්ට් තියරම් සොන්නම බෙන්ඩින් බෙන්ඩින් කියලා කියන්නේ බෙන්ඩින් එක නැවීම. දැන් අපි ගත්තොත් එහෙම මොකරි දණ්ඩක් මෙහෙම දණ්ඩක් ගත්තොත් මේක මෙහෙම නැවුණොත් මෙහෙම අපි නවන්න බැලුවොත් දෙපැත්තෙන් මෙහෙම නවන්න මෙහෙම බැලුවොත් දැන් මේක නවන්න ගියොත් එහෙම කැඩිලනවා. නමුත් අපි ගමු මෙහෙම දැන් මෙහෙම තියෙන අපිට දණ්ඩක් නැත්තම් මෙන්න මෙහෙම ප්ලේට් එකක් වගේ මේ පොඩි රිජුකෝනික රිජුකෝනාස්ම ආකාර හැඩයක් තිබෙන සමාන්තරානිකක හැඩයක් තියෙන මෙන්න මේ වගේ. එතන මේක අපි හිතමු මෙන්න මේක බීම් එකක් කියලා සමහර කලාට බීම්ස්. ඕගොල්ලෝ කියන්නේ නැත්නම් තාම් බීම්ස් කියන මොනවාද කියලා. අපි දාන වහලට දාන මේ ගෙවල් හදන දාන ස්ට්‍රක්චර්ස් වල අපි දාන පොඩි වහලට දාන හොරිසොන්ටල් දාන ඒවා අපි කියන්නේ මේ අතර බීම්ස් කියලා කියන්නේ. බීම් බීම් එක මේ බීම් එක අපිට මෙන්න මේ දෙපැත්තෙන් අපි රඳවලා තියෙනවා. ඊට මෙතන අපි බරක් තිබ්බොත් ඒ බරක් weight එකක් තිබ්බොත් එතකොට මේ බර තිබ්බම පස්සේ මොකද වෙන්නේ? මේක පොඩ්ඩක් හරි නැවෙනවා පල්ලෙහාට. ගොඩක් නැවෙනවා නම් බය නැකයි. ගේ හරි බිලින එක කරා රබලක් ඉතින් පොඩක් නැහැ වෙනවා. ඉතින් මෙන්න මේ වගේ පොඩක් කරන්නේ නැවෙන පටන් ගන්නවා මේක. මේ වගේ නැවෙන පටන් ගන්නවා. ඉතින් මේ වගේ අපි නැවෙන නැවුණෙන් පස්සේ අපි නැවීමට අපි කියන බෙන්ඩින් කියලා. බෙන්ඩින් නැවි. ඒ නැවීම නිසා දැන් අපි ගත්තොත් එහෙම නැවිච් එකක්. මෙන්න මෙයා. මම ගත්තේ මේ පැත්තේ සෙක්ෂන් එක විතරයි ගත්තේ. මේ ඩොටඩ් ලයින්ස් එකෙන් දාතිනේ කැලේ විතරයි අපි ගත්තේ. ගත්තම දැන් ඔයාලා පේනවා නැවිනකොට මේ යට කැලේ ඇදෙනවා. යට ප්ලේට් එක ඇදෙනවා. උඩ ප්ලේට් එක තද වෙනවා. අපි බැලුවොත් අපිට හොඳට තේරෙයි. අපි හිතමු දැන් අපි අපේ අත අපි මෙහෙම හදාලා අතේ මෙහෙම හදාගෙන අපි මෙහෙම නවන්න බැලුවොත් එහෙම මෙහෙම අතේ මෙහෙම හදාගෙන අපි මෙන්න මේ කෑල්ල තමයි මෙන්න මේ වගේ මෙන්න මේ කෑල්ලට පෙන්නන්නේ.
තියලා මෙහෙම නවන්න බැලුවොත් අපිට මෙතන ඇඟිලි ඇඟිලි දෙකෙන් ඇතුලට තද වෙනවා. මෙන්න මේ ඇඟිලි උඩ ඇඟිලි දෙකෙන් ඇතුලට තද වෙනවා. මෙතනින් අනිවාර්යයෙන්ම මෙහෙම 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 එන්න ඕනේ එළියට. නැත්නම් නවන්න බැහැ ඇඟිලි. අපේ ඇඟිලි දිග තියෙන නිසා නවාගෙන පුළුවා. නමුත් මේ මෙතනින් පොඩ මෙහෙම ලූස් වෙනවා. ඒතර ඒ කියන්නේ මෙතන ඇති වෙනවා ඒ කියන්නේ ටෙන්ෂන් එකක්. පල්ලේ යමින මේක ඇයි ටෙන්ෂන් එකක්. උඩ තද කරන කියන එකට තද කර කොම්ප්‍රෂන් එක. ඉතින් මෙතන අපිට වෙනවා මෙන්න මේ පොයින්ට් එකේදී කොම්ප්‍රෂන් එකක්. මේ පැත්ත අපි ගත්තොත් මේ මේ සෙක්ෂන් එක අපි ගත්තොත් එහෙම මේ පැත්ත මගින් මේ පැත්ත මත මෙන්න මේ වගේ බලයක් එනවා. මේ පැත්ත මගින් මේ පැත්ත මත මේ වගේ බලයක් එනවා කොම්ප්‍රෂන් එක. ඉතින් මේ යට කොටස අපි ගත්තොත් එහෙම මේ පැත්ත මගින් මේ පැත්ත මත මේ පැතර බලයක් එනවා මෙහෙම. මේ පැත්ත මගින් මේ පැත්ත මත මේ වගේ මේ පැතර බලයක් එනවා. මේ පැත්ත මගින් මේ පැත්ත මත මේ පැතර බලයක් එනවා. ටෙන්ෂන්. එතන මේ එතන ඒ ඒ එතන තියෙන කොම්ප්‍රෙෂන් ඇන් ටෙන්ෂන් අපි ඉස්සර කිව්වා කොම්ප්‍රෙෂන් ටෙන්ෂන් කියලා කියන්නේ ඩෙඩ් ස්ට්‍රෙස් එක එක වර්ගයක්. ඒතකොට ඒක ඒක ක්‍රියා කරන්නේ නෝමල් ස්ට්‍රෙස් එකක් වගේ. නෝමල් ස්ට්‍රෙස් එකෙන් වර්ග පහයි ලම්බ ගබිලම්බ. ඒතකොට මේක මේක ඇති වෙනවා බෙන්ඩින් වෙලා තියෙන නිසා අපි මේ ස්ට්‍රෙස් වර්ගය අපි කියනවා බෙන්ඩින් ස්ට්‍රෙස් කියලා. මෙතන ඇති ස්ට්‍රෙස් වල අපි කියනවා බෙන්ඩින් ස්ට්‍රෙස්. එතන අපි ගත්තොත් එහෙම යට ප්ලේට් එක අපි ගත්තොත් එහෙම යට ප්ලේට් එක මෙන්න මේ මේ කැලම ගත්තොත් එහෙම මේ මෙහෙමයි. යට ප්ලේට් එක මත ටෙන්ෂන් එක තියෙනවා. මේ කැලල මත ටෙන්ෂන් එකෙන් මේ විදිහට. හා ටෙන්ෂන් එකේ නේද? මම හිතන්නේ. මම හිතන්නේ. මේ මාත්‍රම නේද? එතකොට ටෙන්ෂන් මේක මත අනිත් අනිත් එතකොට මේකට අපි කියනවා මේ බෙන්ඩින් ස්ට්‍රෙස් කියලා. එතකොට අපිට පේනවා නෝමල් ස්ට්‍රෙස්ස් කියන අපිට ආකාර හතරකට වර්ගීකරණය කරන්න පුළුවන්. එකක් තමයි ඩිරෙක්ට් ස්ට්‍රෙස්. ඒ කියන්නේ හරි දණ්ඩක් මත දෙපැත්තෙන් බලයක් ඇති වීම නිසා ඇතුලේ ක්‍රොස් සෙක්ෂන් එකම ඇතුලේ බලය. අනිත් එක තමයි බෙන්ඩින් ස්ට්‍රෙස් වල ඇති වෙන බලය. බෙන්ඩින් ස්ට්‍රෙස් වල ඇති වෙන ස්ට්‍රෙස්ස්. හරි මේ මැතර මොකද දන්නක් අය උඩින් බලයක් තිබම යට දෙපැත්ත ස්ට්‍රෙස් කරලා දෙපැත්තෙන් අල්ලම ඉදලා උඩින් බලයක් තිබම ඒකත් බෙන්ඩින් නිසා ඇති වෙන ඇතුලේ තියෙන ස්ට්‍රෙස්ස් බෙන්ඩින් ස්ට්‍රෙස්. මේ ඩිරෙක්ට් මේ ඩිරෙක්ට් ස්ට්‍රෙස් හරි බෙන්ඩින් ස්ට්‍රෙස් හරි වර්ග දෙකයි තියෙන්නේ. ටෙන්සයිල් ලයින් කොම්ප්‍රෙසිව්. එතකොට අපි ස්ට්‍රෙස්ස් කිනේ ගිය ගත්තා. ඊට පස්සේ අපි බලමු අපි ඊළඟ පාඩමින් අපි ඉගෙන ගන්න බලනවා මොමන්ට්ස් ඔෆ් ඒරියා. ඒ කියන්නේ මොමන්ට්ස් ඔෆ් ඒරියා එකත් හරි වැදගත් වෙනවා. ෆස්ට් මොමන්ට් ඔෆ් ඒරියා කියන්නේ මොකද්ද? සෙකන්ඩ් මොමන්ට් ඔෆ් ඒරියා කියන්නේ මොකද්ද? සෙකන්ඩ් මොමන්ට් ඔෆ් ඒරියා වල තියෙන අපිට පෝලර් මොමන්ට් ඔෆ් ඒරියා කියන්නේ හරි? එතන මොමන්ට් ඔෆ් ඉනර්ෂියා කියන්නේ මොකද්ද? අන්න ඒ වගේ නේද? ඊට පස්සේ අපි ඉගෙන ගන්නවා මේ මොමන්ට්ස් ඔෆ් ඒරියා වල තියෙන තියරම්ස් කියලා. පර්පෙන්ඩිකුලර් ඇක්සස් තියරම්, ඊට පස්සේ පැරලැක්සස් තියරම්. ඊට පස්සේ එක එක ඇක්සස් වටා කොහොමද එක එක ඔබ්ජෙක්ට්ස් වලට නැත්නම් බොඩිස් වලට නැත්නම් ලැමිනා වලට ෆස්ට් මොමන්ට් ඔෆ් ඒරියා එනකොට කොහොමද සෙකන්ඩ් මොමන්ට් ඔෆ් ඒරියා මොකද්ද? ෆස්ට් මොමන්ට් ඔෆ් ඒරියා වලට බලන සෙකන්ඩ් මොමන්ට් ඔෆ් ඒරියා බලන්න. හරි වැදගත් වෙනවා. අපි එහෙනම් ඊළඟ ලෙසන් එකකින් අපි එක බලමු. ඒක නිසා මතක තියාගන්න ඕගොල්ලෝ මේක මේ මේ මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එතකොට මම ඔයගලන්ට ඔයගලන්ට මොකක් ප්‍රශ්න තියෙනවා නම් يعني ඔයගලන් lessons එහෙම අහගන්න අවශ්‍යතාවය තියෙනවා තියෙනවා නම් මගේ contact number එක මම යටින් දාලා තියෙනවා. ඒක ගැන ඔයගොල්ලෝ මට කතා කරන්න.
ඇතර මගේ නම කැෂියන් පෙරේරා. මගේ කන්ටැක්ට් නම්බර් එක ඔගොල්ලන්ට ප්‍රශ්න තියෙනවා නම් කතා කරන්න පුළුවන්. මේ වගේ අහගෙන අවශ්‍යතාව තියෙනවා නම් ඉංජිනේරි මැතමැටික්ස් හරි සොලිඩ් මෙකැනික්ස් හරි ෆ්ලූයිඩ් මෙකැනික්ස් හරි තර්මෝඩයනමික්ස් හරි ඕනම සබ්ජෙක්ට් එකක් මාත් එක්ක කතා කරලා අපොයින්ට්මන්ට් එකක් දාගෙන ක්ලාස් එකක් කරන්න පුළුවන්. ඉන්ඩිවිජුවල් හරි ගෲප් ක්ලාස් එකක් හරි පුළුවන් වෙලාවට දාගෙන කරන්න පුළුවන්. විශේෂයෙන්ම පුත්‍ර විශ්වවිද්‍යාලය වලට තමයි මේක හරි අවශ්‍යතාව තියෙන්නේ. ඔකලෝ කරන එක හරියට කාපණයෙන් කරන්න කොපි කරලා එක එකෙන් අහගෙන මේ තේරෙන්නේ නැතුව එහෙම කළා කරන්න එපා. ඔගොල්ලෝ විභාගේ පාස් වෙයි. නැත්නම් ඔයගොල්ලන්ගේ කිසිම දිනුවක් නැහැ. ඔයගොල්ලෝ ඉදිරිපියාවක් නැහැ. ඒක කරන්න ඕන බොහොම කාපණාවෙන් ඉගෙන ගැනීම හරියට කරන්න ඕනේ. බොරු කරලා පාස් කරලා විභාග පාස් කරලා තේරුම් ගන්න නැහැ. එහෙනම් මම අදට මෙතනින් නවතින්න කාපණා කරනවා. අපි එහෙනම් හමු වෙමු මේක දෙවෙනි ලෙසන් එකෙන්. पास आई हम एक बराबर मोमेंट्स ऑफ इनर्शिया मोमेंट्स ऑफ एरिया मोमेंट्स ऑफ एरिया फर्स्ट मोमेंट ऑफ एरिया सेकंड मोमेंट ऑफ एरिया आश्रित प्रश्न ऐसा हेमोट में सुबह दवा सह शुभ अनागत्या।